මොකක්ද මේ දත්ත සමුදාය? ඩේටාබේස් කියලා කියනවද? මොන වගේ වෙලාවටද මේක යූස් වෙන්නේ අපි දාන්න? දත්ත සමුදාය කියලා ගත්තාම දත්ත සමුදාය කියන පාඩමේ අපිට තියෙනවා කොටස් දෙකක් ගැන කතා කරන්න. හරිද? පළවෙනි එක තමයි මැනුවල් ඩේටාබේස්. එහෙම නැත්නම් අතින් ලියලා අපි කරන්නේ පොත්වල ලියලා එහෙම අන්නේ. ඊපස්සේ තියෙන ඉලෙක්ට්‍රොනික ඩේටාබේස්. ඉලෙක්ට්‍රොනික ඩේටාබේස් එකේදී වෙන්නේ අපි ඔය කම්පියුටර් බේස් කරන එක හાર્ඩ් ඩිස්ක් එකකට පෙන් එකකට වගේ ඩේටාබේස් ඩේටා ටික දාගන්න. අන්න එහෙම සිද්ධියක් තමයි වෙන්නේ. එතකොට අපිට දැන් මේ කතා කරන්න තියෙන ඉලෙක්ට්‍රොනික ඩේටාබේස් ගැන. මැනුවල් ඩේටාබේස් කියලා කියන්නේ මැනුවල් ඩේටාබේස් එකේදී අපි ඔය පොත්වල එහෙම ලියලා ගොඩ ගහගෙන එහෙම තියාගෙන ඉන්නේ. ඩේටා ටික පොත්වල නෝට් දාගෙන එක එක මේවට එක එක පොත් දාගෙන එහෙම දාගෙන ගොඩ ගහගෙන ඉන්න වෙනවනේ. ඒකට විසඳුමක් විදිහට තමයි මේ ඉලෙක්ට්‍රොනික ඩේටාබේස් අපි පාවිච්චි කරන්නේ. එතකොට ඉලෙක්ට්‍රොනික ඩේටාබේස් එකක් යූස් කරනකොට අපිට තියෙනවා දේවල් ටිකක් දැනගන්න. හරිද? අන්න ඒ ටික තමයි අපිට මේ පාඩමේ කතා කරන්න තියෙන්නේ. කීස් වගේක් තියෙනවා. කීස් වගේ කියන්නේ ප්‍රයිමරි කී, ෆොරින් කී කියලා එකක් තියෙනවා. එතකොට ප්‍රාථමික යතුරු එහෙම. කම්පොසයිට් කී කියලා එකක් තියෙනවා. ඒවා ගැන අපි කතා කරනවා. එතකොට අපි දත් මේ දත්ත ගබඩා කරලා තියෙන ටේබල් එහෙම එකට ජොයින් කරන ගැන කතා කරනවා. එක එක රිලේෂන්ෂිප් ගැන තියෙනවා. one to one, one to many, one to කීගේ. ඒවා ගැන තමයි අද අපිට කතා කරන්න තියෙන්නේ. හරිද? එකින් එක යනකොට මම කියලා දෙන්නම් කොහොමද වෙන්නේ, වැඩ යන්නේ කොහොමද කියලා. රයිට් අපි යන්න පාඩමට. ඩේටාබේස් දත්ත සමුදාය. හරිද? මේකේ අපිට කොටස් දෙකක් ගැන කතා කරන්න තියෙනවා. මම කිව්වා පළවෙනි එක මැනුවල්, ඊළඟ එක ඉලෙක්ට්‍රොනික. ඉලෙක්ට්‍රොනික ඩේටාබේස්, මැනුවල් ඩේටාබේස්. හරිද? right. මොකද්ද මේ මැනුවල් ඩේටාබේස්? එහෙම නැත්නම් අත්‍යුරු දත්ත සමුදාය කියලා කියනවා. ඉලෙක්ට්‍රොනික ඩේටාබේස් එකට ඉලෙක්ට්‍රොනික දත්ත සමුදාය කියලා කියනවා. මොකද්ද ඇයි අපි මේ දෙකක් ගැන කතා කරන්නේ? මොන වගේ දෙයකටද අපි මේවා කතා කරන්නේ? යූස් කරන්නේ මොනවටද? සාමාන්‍යයෙන් ඇයි මැනුවල් ඩේටාබේස් එකක් ඇයි ඉලෙක්ට්‍රොනික ඩේටාබේස් එකක් පාවිච්චි කරන්නේ කියන එක පොඩ්ඩක් බලමු. දැන් බහිතන්න මැනුවල් ඩේටාබේස් එකකට වඩා ඉලෙක්ට්‍රොනික ඩේටාබේස් එකක් යූස් කරනකොට අපිට තියෙන වාසි මොනවද? මැනුවල් ඩේටාබේස් එකක් ගත්තොත් එහෙම පොත් මිටි ගණන් වල ලියන්න ඕනේ. ડોකියුමන්ට් එහෙම දැකලා ඇති මාර ගොඩක් එන්නේ අතින් ලියනවා කියලා කොච්චර ලියන්නද? අනික හොයන්න ගිහපුවහම අදාළ ඩේටා එක හොයන්න ගිහපුවහම කොච්චර අමාරුද නේ? ඒ වගේ ප්‍රශ්න වලට ආපුවහම තමයි අපි ඉලෙක්ට්‍රොනික ඩේටාබේස් එක යූස් කරන්න ගන්නේ. ඉලෙක්ට්‍රොනික ඩේටාබේස් එක තමයි අපි ඊට පස්සේ යූස් කරන්න ගන්නේ. මොකද ඉලෙක්ට්‍රොනික ඩේටාබේස් එක ඕන නම් ගියපුවහම දැන් හිතන්න ඉලෙක්ට්‍රොනික ඩේටාබේස් එක මොකට වගේද අපි දාගන්න පුළුවන්? හાર્ඩ් ඩිස්ක් එකකට, පෙන් ඩ්‍රයිව් එකකට දාගන්න පුළුවන්. එතකොට ඒ වෙනන ඉඩ ප්‍රමාණය බලන්න කොච්චර අඩුද? පොඩි ඉඩන්නේ යන්නේ නේ. පොඩි ඩේටාබේස් එකකට පොඩි MB ගණනක් තමයි ස්ටෝර් වෙන්නේ. එතකොට ඒ ගත්තත් ෆිසිකල් ඉඩ බලන්න. භෞතිකව අපි තැම්පත් කරන්න ගියත් හાર્ඩ් ඩිස්ක් වල දාලා තිබ්බත් හાર્ඩ් ඩිස්ක් කීයක් ඕනේ නේද? අර පොත්වල ලියුවා වගේ ඒවා පුරවන්න නේ. අන්න ඒ හින්දා ඒ වාසිය
මේ ඉලෙක්ට්‍රොනික ඩේටාබේස් එකේ තියෙනවා. ඒ හින්දා තමයි මැනුවල් එකට යන්නේ නැතුව ඉලෙක්ට්‍රොනික එක හැම වෙලෙම හොඳ වෙන්නේ. අය කල්පනා කරන්න මැනුවල් එකක් තිබ්බොත් එහෙම මැනුවල් ඩේටාබේස් එකක් තිබ්බොත් එහෙම ඕකට හදිසියෙවත් ගුල්ල ගහන්න පුළුවන්. ගිනිගෙන විනාශ වෙන්න පුළුවන්. ඒ වගේ දේවල් ගොඩක් තියෙනවානේ. එතකොට ඉලෙක්ට්‍රොනික එකක් ගත්තොත් ඒවා මොකද තියෙනවද? ඕන තරම් බෑකප් තියාගන්න පුළුවන්. ඔරිජිනල් එක කොපි එකේ නෑ. ඕන තරම් ඔරිජිනල් බෑකප්ම තියාගන්න පුළුවන් ඉලෙක්ට්‍රොනික ඩේටාබේස් එකේ. මගේ නැත්තම් ඩේටාබේස් එකේ තියාගන්න පුළුවන් ඩේටාබේස් එකේ මේ මොකද හાર્ඩ් ඩිස්ක් එක නැත්තම් iCloud එක දාලා තියාගන්න පුළුවන්. එතකොට කොච්චර තියෙනවද මේ ක්ලවුඩ් සිස්ටම් නේ? අන්න ඒ වගේ දාලා තියාගන්න පුළුවන් ඉලෙක්ට්‍රොනික එකක්. ඒ හින්දා අපිට නැති වෙයි කියන බය තියෙනවා නම් ඒකට විසඳුමක් ඉලෙක්ට්‍රොනික ඩේටාබේස් එකේ තියෙනවා. හරිද? අය අපිට දැන් මැනුවල් ඩේටාබේස් එකක් ගත්තොත් එහෙම මොකක් හරි දැන් දත්තයක් අපිට ඕනේ. හොයන්න කොච්චර නටන්න ඕනේ. හොයන්න කොච්චර මහන්සි වෙන්න ඕනේ නේ? ඒකට ඉලෙක්ට්‍රොනික ඩේටාබේස් එක එහෙම තියෙනවද? නැහැ. අපි ගහුව ගමන් කම්පියුටරට ගියා අදාළ දත්ත ටික තේරුවා බලපු ගමන් උත්තරේ එනවා. මොනවද ගියේ කියලා එනවා. රයිට්? ඒ හින්දා ඉලෙක්ට්‍රොනික ඩේටාබේස් එකේ සෑහෙන වාසි ගොඩක් තියෙනවා. හරිද? දැන් මම කතා කරේ ඒවා ටිකක්. ඔයාලගේ ටෙක්ස්ට් බුක් එකේ සෑහෙන ගොඩක් තියෙනවා. ඒත් පොඩ්ඩක් බලන්න. රයිට්. රයිට්. රිලේෂනල් ඩේටාබේස් එකක් සම්බන්ධ දත්ත සමුදායක් කියලා කියනවා අපි ඩේටාබේස් කිහිපයක් සම්බන්ධ වෙලා හරි ටේබල් කිහිපයක් සම්බන්ධ කරනකොට ඒ වගේ දෙයකට තමයි මේ රිලේෂනල් ඩේටාබේස් එකක් කියලා අපි කියන්නේ. එතකොට උදාහරණයක් විදිහට ගත්තොත් මෙහෙම ටේබල් එකක් තියෙනවා කියන්නේ මෙහෙම දත්ත වගේක් තියෙනවා. හරිද? අපි ගමුකෝ ළමයෙක්ගේ දත්ත ස්ටුඩන්ට් ටේබල් එකක් කියලා. ස්ටුඩන්ට් ටේබල්. හරිද? දැන් අපි ගාව දත්ත ටිකක් තියෙනවා. හිතන්න අපි දත්ත ටිකක් ගන්නවා ළමයෙක්ගෙන්. ඔයාගේ නම මොකක්ද? ඉස්කෝලේ මොකක්ද? කීය වන්දියේද ඉන්නේ? එතකොට ෆෝන් නම්බරේ ටෙලිෆෝන් නම්බරේ ගන්න පුළුවන්. ඉන්ඩෙක්ස් නම්බරේ ගන්න පුළුවන්. එහෙම අරගෙන අපි කොහේ හරි ස්ටෝර් කරලා තියෙනවා කියලා හිතන්න. ලියලා තියෙනවා කියලා. අන්නේ ලියලා තියෙන එකක් මේ ඉලෙක්ට්‍රොනික ඩේටාබේස් එක සම්බන්ධ දත්ත සමුදායකට දාන රිලේෂනල් ඩේටාබේස් එකකට දානකොට අර වෙනම ලියාගෙන තියෙනවනේ. දැන් හිතන්න අපි දැන් ගන්නවා ස්ටුඩන්ට් ළමයිගේ නම ලියන පළවෙනි ළමයාගේ නම. ඊට පස්සේ එයාගේ විස්තර ටික ලියනවා. ඊට පස්සේ දෙවෙනි එක්කෙනාගේ නම. ඊට පස්සේ එයාගේ විස්තර ටික ලියනවා. හරිද? එහෙම ලියන්න ගියොත් සෑහෙන ගොඩක් යනවනේ. අපිට මේ කතන්දරේ පුළුවන් නේද මේ වගේ නිකන් කොටස් වලට බෙදලා මොකද්ද ස්ටුඩන්ට්ගේ නම තියෙනවා. ස්ටුඩන්ට්ගේ නම තියෙනවා. ඊට පස්සේ එයාගේ උපන් දිනේ තියෙනවා. ඊට පස්සේ එයාගේ ඉන්ඩෙක්ස් නම්බරයක් තියෙනනේ ඉන්ඩෙක්ස් නම්බරයක් එහෙම අරගෙන එහෙම දාලා අපිට මේ දත් අපි දැන් මෙහෙම දත්ත වෙන වෙනම ගන්න එක ටේබල් එකකට ගන්න පුළුවන් නේද? හිතන්න දාන මොකද ස්ටුඩන්ට් කී දෙනෙක් ගන්නවද ස්ටුඩන්ට් ID එකක් දෙමු. ස්ටුඩන්ට් ID කියන එකක් නේ. ඊට name ඊට පස්සේ date of birth උපන්දින. ඒකට අපිට දාන්න පුළුවන් අය ටෙලිෆෝන් නම්බර් නාඩුවෙන්
ස්කූල් කියලා දාමු. ස්කූල් කියලා දා. හරිද? දැන් මේ අපි වෙන වෙනම ලියාගත්ත එක හිතන්න මෙතන අමල්, මෙතන කමල්, සුනිල් කියලා ඉන්නවා කියලා තුන් දෙනෙක්ගේ විස්තර. ඒ විස්තර ටික අරගෙන වෙන වෙනම මේ තනි එකේ ලියනවට වඩා මෙහෙම ටේබල් එකක අරගෙන දාගන්න එක අපිට කියවන්නත් ලේසි, බලන්න ලේසි නේද? ආ බලන්න බලන්න. yes. පරිණය කවද අමල් කියලා හිතන්නකො. අමල්. එයා උපන්දිනේ 20 කියවම් කවද්ද? ඔතන කමන්නේ දාමු. ස්කූල් එක ABC කියලා. එතකොට ඊළඟ කෙනාගේ රෙකෝඩ් එක කොහොමද දෙන්නේ? එයාගේ ID එකක් දෙනවා යාට. එයාගේ නම මොකද්ද? සුනිල්. උපන්දිනේ කවද්ද? උපන්දිනේ දාන එයාගේ උපන්දිනේ. ඉස්කෝලේ මොකද්ද? මොකක් හරි ඒ ඉස්කෝලේ වනේ ඉස්කෝලේ වෙනින් ගන්න වෙනින්. ඊළඟ රෙකෝඩ් එක නම මොකද්ද? කමල්. එයාගේ උපන්දිනේ දානවා. එයාගේ ඉස්කෝලේ මොකක් හරි දාන්න. ඒ විදිහට දාන්න. හරිද? දැන් මෙහෙම දාවනකොට මේක ලේසි නේද? අපිට බලන්නත් ලේසි, එන්ටර් කරන්නත් ලේසි, ඔක්කොම ලේසි නේද? දැන් මේකේ අපි මෙන්න මේ මොනවද? මේ අරන් තියෙන මොනවද? ඒවට මොකද්ද කියන්නේ? මොනවද? මේවට කියනවා ශේෂ්ත්‍ර කියලා. හරිද? මේවට කියනවා ශේෂ්ත්‍ර කියලා. හරිද? එතකොට මේ ශේෂ්ත්‍ර කියන්නේ අපි මේ ගන්න ඒවා. හරිද? මේ වෙන් කරලා ගන්නේ කොලම් විදිහට ඒවට. එතකොට මේවට මොනවද කියන්නේ? මෙන්න මේකකට දත්ත තියෙන මොකේද? මොනවාට කියන අපි රෙකෝඩ් එක කියලා. රෙකෝඩ් එකක්. රෙකෝඩ් එකක් කියලා කියනවා. තේරුණාද? මෙන්න මේ ශ්‍රේෂ්ඨයි රෙකෝඩර් එකතු වෙලා තමයි මේ ටේබල් එකක් හැදෙන්නේ. හරිද? මේ රෙකෝඩ් කියන එක ඕන තරම් ලක්ෂ ගාණක් සමහරලාට තියෙන්න පුළුවන්. හරිද? එතකොට මේක දැන් අපි data enter කරන්න ගත්තොත් data එකතු කරන්න මේක දාගෙන ගියාද අපිට ලොකු ප්‍රශ්නයක් තියෙනවද? නෑනේ. දැන් මේ බලන්න මේ ශ්‍රේෂ්ඨ මුලින්ම මොකද්ද ශ්‍රේෂ්ඨ කිහිපයක් එකතු වෙලා මේ ශ්‍රේෂ්ඨ කිහිපයක් එකතු වෙලා මොකද්ද හැදෙන්නේ? රෙකෝඩ් එකක්. රෙකෝඩ් එකක් හැදෙනව නේද? ශ්‍රේෂ්ඨ කිහිපයක් එකතු වෙලා රෙකෝඩ් එකක් හැදෙනවා. හරිද? රෙකෝඩ් කිහිපයක් එකතු වෙලා මොකද හැදෙන්නේ? ටේබල් එකක් හැදෙනවා. හරිද? ටේබල් කිහිපයක් එකතු වෙලා
මොකද හැදෙන්නේ? රිලේෂනල් ඩේටාබේස් එකක්. එහෙම නැත්නම් සම්බන්ධිත දත්ත සමුදායක් හැදෙනවා. දැන් සම්බන්ධිත දත්ත සමුදායක් එහෙම නැත්නම් රිලේෂනල් ඩේටාබේස් එකක් හැදෙන්නේ කොහොමද කියන අයිඩියා එක තියෙනව නේද? කොහොමද? ශ්‍රේෂ්ඨ කිහිපයක් එකතු වෙලා රෙකෝඩ් එකක් හැදෙනවනේ එක්කෙනෙක්ගේ. එක්කෙනෙක්ගේ රෙකෝඩ් එකක් හැදෙනවනේ. හරිද? දැන් මගේ නම ගම ඔක්කොම එකතු වෙලා මගේ කියලා විස්තරයක් හැදෙනවනේ. අපි මගේ කියලා විස්තරයක් හැදෙනවා. පේලියක්. දැන් මේ බලන්න. සුනිල්ගේ උපන්දිනේ ඉස්කෝලේ එයාගේ නම්බරේ එකතු වෙලා මේ එකින් එක වෙන වෙනම ගත්තොත් මොකද්ද? ශ්‍රේෂ්ඨ යන්නේ. හරි. ඒ ශ්‍රේෂ්ඨ කිහිපයක් එකතු වෙලා මොකක්ද හැදෙන්නේ? රෙකෝඩ් එකක් හැදෙනවනේ. ඒ රෙකෝඩ් කිහිපයක් එකතු වෙලා මේ රෙකෝඩ් 1 2 3 කිහිපයක් කොම් පල්ලයට එකතු වෙලා මොකද හැදෙන්නේ? ටේබල් එකක් හැදෙනවා. හරිද? එතකොට මේක ටේබල් එකක්නේ. මේක ටේබල් එකක් හැදෙනවා. මේ වගේම හරිද? දැන් මේ හැදෙන වගේ ටේබල් මේ වගේම තව ටේබල් කිහිපයක් එකතු වෙලා හරිද? දැන් තව ටේබල් එකක් මේ දෙවෙනි ටේබල් මේ පළවෙනි ටේබල් එක දෙවෙනි ටේබල් එක කියලා හිතන්න. මේ වගේ කිහිපයක් එකතු වෙලා හැදෙනවා රිලේෂනල් ඩේටාබේස් එහෙම නැත්නම් සම්බන්ධ දත්ත සමුදාය. හරිද? ඒ තරන්දරේ තේරුණාද? කොහොමද? කොහොමද? රෙකෝඩ් එක හැදෙන්නේ කොහොමද? ශ්‍රේෂ්ඨ කිහිපයක් එකතු වෙලා. හරිද? එතකොට ටේබල් එක හැදෙන්නේ කොහොමද? මේ රෙකෝඩ් කිහිපයක් එකතු වෙලා තමයි ටේබල් එක හැදෙන්නේ. ටේබල් කිහිපයක් එකතු වෙලා data relational database එකක් හැදෙනවා. හරිද? ඒක සම්දරේ නිකම් වැන්නේ relational database එකක් කියන්නේ අපි data කියන්නේ දත්ත මේ සෑහෙන කොටක් තියෙනවා. මේ ළමයාගේ විස්තර මෙහෙම තියෙන්න පුළුවන්, තාම මොන හරි මෙතන තියෙන්න පුළුවන්. ඒ ඔක්කොම එකතු වුණාම තමයි සම්බන්ධිත දත්ත සමුදායක් හැදෙන්නේ. රයිට්? ඒතකොට මේකේ අයිඩියා එක තියෙනවනේ. ශ්‍රේෂ්ඨයක් කියන්නේ මොකද්ද? ෆීල්ඩ් එකක් මේ ෆීල්ඩ් කිහිපයක් එකතු වෙලා රෙකෝඩ් එක හැදෙනවා. හරිනේ ඒක තුන්දරේ. රයිට්. දැන් අපිට තියෙනවා මේක යතුරු කිහිපයක් ගැන කතා කරන්න. හරිද? ප්‍රාථමික යතුර, සංයුක්ත යතුර, ආගන්තුක යතුර කියලා යතුරු කිහිපයක් ගැන කතා කරන්න තියෙනවා. ප්‍රයිමරි කී, කම්පොසයිට් කී, ෆොරින් කී. රයිට්? දැන් මොකක්ද මේ ප්‍රයිමරි කී කියලා කියන්නේ? ප්‍රයිමරි කී කියලා කියන්නේ එහෙම නැත්නම් ප්‍රාථමික යතුරක් කියලා කියන්නේ ඒක ඒ ටේබල් එකේ තියෙන්න පුළුවන් එක තැනක විතරයි ඇදලා තියෙන්න පුළුවන්. පළවෙනි පොයින්ට් එක එක තැනක විතරයි ඒක ඇදලා තියෙන්න පුළුවන්. හරිද? දෙවෙනි පොයින්ට් එක කිසිම වෙලාවක ප්‍රයිමරි කී එකක් එහෙම නැත්නම් ප්‍රාථමික යතුරක් නල් වෙන්න බෑ. empty වෙන්න බෑ. හරිද? අන්න ඒ කන්ඩිෂන් දෙක අනිවාර්යෙන් තෘප්ත කරන්න ඕනි ප්‍රාථමික යතුරක් වෙන්න. හරිද? දැන් බලන්න මේකේ. දැන් අපි මේ ටේබල් එක ගත්තොත්. තාම අපිට පල්ලෙහාට දිනනවා හිතන්න. ඉස්කෝලයක් අපිට දාගන්න සමහරට නැති වෙන්න පුළුවන්. උපන් දිනේ අපිට මිස් වෙලා තියෙන්න පුළුවන්. හරිද? ඒත් බලන්න මේ ස්ටුඩන්ට් ID එක දැන් මේ නේම් කියන එක බලමුකෝ. නේම් කියන එක අපිට නේම් නම අමතක වෙන්න බෑනේ. නම අමතක වෙන්න බෑනේ. දැන් එකම දවසේ එකම ළමයෙක්ම නම තියෙන ළමයි දෙන්නෙක් ඉන්න බෑද? පුළුවන්. එකම නම තියෙන ළමයි දෙන්නෙක් ඉන්න පුළුවන්නේ. පුළුවන්. එකම උපන්දින එකම දවසේ තියෙන ළමයි දෙන්නෙක් ඉන්න බෑද? පුළුවන්. එකම ඉස්කෝලේ ඉන්න ළමයි දෙන්නෙක් ඉන්න බෑද? පුළුවන්. එතකොට මේ ස්ටුඩන්ට් ID කියන එක ඒත් ස්ටුඩන්ට් ID කියන එක ID එකක් කියන්නේ යුනික් දෙයක්නේ. NIC ගන්නකො මගේ ඩෙන්ටි කාඩ් එක වෙන කෙනෙක්ට තියෙන්න බෑ. ඒකට ඒක එහෙම තියෙනවා නම් ඒක ප්‍රශ්නයක්. එහෙනම් ඒක ඩෙන්ටි කාඩ් එකක් වෙන්නේ නැහැ. තේරුණාද? ඒක ඩෙන්ටි නම්බරයක් වෙන්නේ නැහැ. Tamanටම ආවේනික දෙයක්නේ මේක. අන්න ඒ වගේ එකට තමයි අපි කියන්නේ ප්‍රයිමරි කී කියලා. හරිද?
දැන් එතකොට මේ ටේබල් එක අපි ගත්තොත් මේක මොකද්ද? ප්‍රයිමරි කී එක. හරිද? PK කියලා ගන්නකො ප්‍රයිමරි කී. හරිද? දැන් ප්‍රයිමරි කී එකක් කියලා කියන්නේ මෙහෙම ටේබල් එකක් අපි දැන් පෙන්නනකොට මේක අපිට මේක ප්‍රයිමරි කී එකක් කියලා කියන්නේ මෙහෙම ලියලා තියලාද පෙන්නන්නේ? මෙහෙම ලියලා තියලාද පෙන්නන්නේ මේක ප්‍රයිමරි කී එකක්? නෑනේ. ප්‍රයිමරි කී එකක් කියලා පෙන්නන්නේ මේකේ යටින් ඉරක් අඳින්න ඕන. හරිද? ප්‍රයිමරි කී එක දැන් මේ මොකක් හරි ටේබල් එකක් ගහනකොට ඒකේ ප්‍රයිමරි කී එක යටින් ඉරක් අඳින්න ඕන. තව වෙන ටේබල් එකක් තිබ්බා කියලා හිතන්න. මං කරේ වෙන ටේබල් එකක් තිබ්බා. තව ටේබල් තියෙනවනේ ඩේටාබේස් එක තව තියෙන්න බෑ. දැන් මේකේ ප්‍රයිමරි කී එක මොකක් වෙන්න පුළුවන්ද කියලා හිතලා මේක වෙන කියන්නේ ප්‍රයිමරි කී එක. ඒක යටින් ඉරක් ගහන්න ඕන. හරිද? ප්‍රයිමරි කී එක යටින් අනිවාර්යෙන් ඉරක් ගහන්න ඕන. ඒක තමයි ප්‍රයිමරි කී එක කියලා පෙන්වන්න දෙන්නේ එයාගේ අනන්‍යතාව. හරිද? right. දැන් තේරුණානේ ප්‍රයිමරි කී එක වෙන්න ඕනේ කොන්දේසි මොනවද? ආපහු කියන්න. ඒක නැවත නැවත යෙදෙන්න බෑ. හරිද? මේක නැවත නැවත මේ ටේබල් එකේ යෙදෙන්න බෑ. සුනිල්ට තියෙන ID එක කමල්ට දෙන්න පුළුවන්ද? බෑ. දෙන්නේ අනිවාර්යෙන් දෙකක් වෙන්න ඕනේ. හරිද? ඒක හරි. මේකක් නැතුව තියෙන්න පුළුවන්ද? රෙකෝඩ් එකක්? බෑ. මේ රෙකෝඩ් එකක් නැතුව තියෙන්න බෑ. කන්ඩිෂන් දෙකත් හරි. හරිද? එතකොට මේ දෙකම තෘප්ත කරන හින්දා මේක ප්‍රයිමරි කී එකක්. ප්‍රයිමරි කී එකක් කියලා හොයාගන්න තියෙන ලේසිම විදිය තමයි ඒක. රයිට්? හරි. අය අපිට කතා කරන්න තියෙනවා කොම්පොසයිට් කී කියලා එකක්. හරිද? මොකද්ද මේ කොම්පොසයිට් කී? රයිට්. මේ ටේබල් එකට නමක් දාගන්න ඕනේ. ටේබල් එකක් අඳිනවා නම් අනිවාර්යයෙන් ඒකට නමක් තියෙන්න ඕනේ. හරිද? ඒ නම ඒකට ගැලපෙන නමක් වෙන්න ඕනේ. මේක ගමුක අපි ගමු ළමයින්ගේ ලකුණු ගමුක මාක්ස් කියලා. මාක්ස් ටේබල්. හරිද? එහෙනම් ගත්තොත් නේම් එක තියෙනවා. හරිද? සබ්ජෙක්ට් එක තියෙනවා. ඊට පස්සේ මාක්ස් කියලා එකක් තියෙනවා. හරිද? ඊට පස්සේ තියෙනවා ටර්ම් එක. හරිද? නම් තුන ගමුකෝ. මම්මල් සුනිල් කමල්. හරිද? සබ්ජෙක්ට් එකක් ගමු. ICT maths science කියලා. මාක්ස් 75යි 80යි 75යි. ටර්ම් එක ෆස්ට් ටර්ම් සෙකන්ඩ් ටර්ම් තර්ඩ් ටර්ම් කියලා ගමුකෝ.
දැන් අයින් තව රෙකෝඩ් එකක් දාමු මෙතනින් අපි. අමල්ගෙම එක. අමල් ICT 30යි second term. හරිද? දැන් අපිට මේ ටේබල් එකේ ප්‍රයිමරි කී කියලා එකක් ගන්න පුළුවන් තත්ත්වයක් තියෙනවා. බලන්න. මේ හැම එකේම මේ අමල්ලා දෙන්නේ. මොකද ප්‍රයිමරි කී එකක් වෙන්න පුළුවන් තියෙන මොකද්ද මේවා ටික? නැවත නැවත රිපීට් වෙන්න බෑ. හරිද? ඒක හන්දරේ හරිනේ. නැවත නැවත රිපීට් වෙන්න බෑ. ඒක නල් වෙන්න බෑ. ඒ කියන්නේ හිස් වෙන්න බෑ. හරිද? ඒ කන්ඩිෂන් දෙක ඔක්කොම හරිනේ. මේ රිපීට් වෙලා දිනවනේ ඒක ගන්න බෑ. රිපීට් වෙලා දිනවනේ ඒක ගන්නත් බෑ. රිපීට් වෙලා දින ඒක ගන්න බෑ. රිපීට් වෙලා දිනවා ඒක ගන්න බෑ. දැන් මේකට මොකක් හරි එපැයි යුනික් කී එකක් තේරුණාද? අන්න ඒ වෙලාවට තමයි අපි කරන්නේ කම්පොසයිට් කී කියලා එකක් යූස් කරනවා. කම්පොසයිට් කී කියන්නේ මොකද්ද? මේ ශ්‍රේෂ්ඨ මේ ෆීල්ඩ්ස් හරිද? දෙකක් හෝ කිහිපයක් එකතු වෙලා අපිට හදන්න පුළුවන් නම් ප්‍රයිමරි කී එකක් අන්න ඒකට අපි කියනවා කම්පොසයිට් කී එකක් කියලා. මේ වගේ වෙලාවක මෙයාගේ මොකක් හෝ හේතුවකට ප්‍රයිමරි කී එකක් දැන් අපිට ඕන වෙනවනේ. ප්‍රයිමරි කී එකක් ඕන වෙනවනේ. ඒක හින්දා මේ ෆීල් කිහිපයක් තියෙනවා. ඒකින් කැමති දෙකක් හෝ කිහිපයක් එකතු කරලා හදන ඒවාට අපි කියනවා කම්පොසයිට් කී කියලා. හරිද? ඒකත් ප්‍රයිමරි කී එකක්ම තමයි. ප්‍රයිමරි කී එකක් ප්‍රයිමරි කී කියලා නෙවෙයි ඒකට කියන්නේ කම්පොසයිට් ප්‍රයිමරි කී කියලා. කම්පොසයිට් ප්‍රයිමරි කී කියලා කිව්වට වැරදි නෑ. කම්පොසයිට් කිව්වත් කී කියලා කිව්වත් කමක් නෑ. මම හිතන්නේ ටෙක්ස්ට් බුක් එකේ තියෙන කම්පොසයිට් කී කියලා. කම්පොසයිට් ප්‍රයිමරි කී කියලා ලිව්වත් වැරද්දක් නෑ ඒක. හරිද? දැන් මේක බලන්න මේ දෙන්න අපිට කම්පොසයිට් කී එකක් විදිහට ගන්න පුළුවන් බලන්න. අමල් ICT. මේ අමල් ICT. ඒ දෙකේ එකතුව ගත්තත් බෑ නේද? ඇයි මේ දෙන්න මේ එකට ඉන්නවනේ? නැවත නැවත ඒ දෙන්න බෑනේ. ප්‍රයිමරි කී එක ගන්න නැවත නැවත ඒ දෙන්න බෑ. හරිද? දැන් බලන්න මේක අමල් 75. මාක්ස් කියන එක සාමාන්‍යයෙන් හිතන්න ඒක නන්නේ. ඊනොට මාක්ස් කියන එකෙන් දැන් කිසිම වෙලාවක අපිට කියන්න පුළුවන් මාක්ස් 75ක් ආය ගන්න තියෙයි කියලා. වෙන්න බෑනේ. ඉතින් මේ මාක්ස් කියන ෆීල්ඩ් එකකින් කම්පොසයිට් එක නිර්මාණය කරන්න යන එක අසාර්ථකයි. අනිවාර්යෙන් අසාර්ථකයි. දැන් ඊළඟ ටර්ම් එක සමහරට ෆස්ට් ටර්ම් එකේ අමල් ICT වලට 75ක් අරගෙන දෙවෙනි ටර්ම් එකේ 75ක් ගන්න බැයිද? තර්ඩ් ටර්ම් එකේ 75ක් ගන්න බැයිද? පුළුවන්. අපිට සුනිල් කියන එක්කෙනා මැත්ස් වල පළවෙනි පාර සෙකන්ඩ් ටර්ම් එකේ ලකුණු 80යි. ෆස්ට් ටර්ම් එකේ 80 වෙන්න බැයිද? පල්ලෙහාට දෙයට තියෙනවනේ තව දහස් ගාණක් එන්න පුළුවන් ඩේටා. මේකට දත්ත ඕන තරම් යන්න පුළුවන්. මේ රෝස් මේවට කියන්නේ මොකද්ද? මේ රෝස්. රෝ කියනවා රෙකෝඩ්. හරිද? රෙකෝඩ්ස්. මේවට කියනවා ෆීල්ඩ්ස්. එහෙම නැත්නම් කොලම්ස් කියලා. හරිද? කොලම්ස් එහෙම නැත්නම් ෆීල්ඩ්. ශේෂ්ත්‍ර කියලා කියන්නේ මේවට. හරිද? දැන් එතකොට මේක සාර්ථකයිද ගන්න එක නෑ. දැන් මේක බලන්න. එක ළමයට මේ ටර්ම් එකේ ලකුණු 75ක් ගන්න පුළුවන්. මේ දෙක try කරලා බලන්න. අමල් කියන එකයි ටර්ම් කියන එක. අමල්ට ෆස්ට් ටර්ම් එකේ ICT වල ලකුණු කීයද? 75යි. අමල්ට ආයෙ ෆස්ට් ටර්ම් එකේ ICT ලියන්න පුළුවන්. ආයෙ එකම ඩේට් එකක් ආයෙ එන්න වෙන්න බෑනේ. ICT වලට දෙපාරක් ලකුණු දෙන්නේ නෑනේ. පාර්ට් 1 පාර්ට් 2 කියලා දිනවා. මම කියන්නේ දෙපාරක් ෆයිනල් මාක් එක දෙන්නේ නෑනේ. තේරුණාද?
ඒක හින්දා මෙතන ගැලපෙන්නේ මොකද්ද? මෙන්න මේ දෙක කොම්පොසයිට් කී එකක් විදිහට අපිට ගන්න පුළුවන්. තේරුණාද? එතකොට අපි ඒක ප්‍රයිමරි කී එක වගේම තමයි මේ මේ ටේබල් එක දෙකක් මෙහෙම අන්ඩර්ලයින් කරලා තියෙනවනේ යටින්. ඒක මොකද්ද? කොම්පොසයිට් කී එකක් කියලා ගන්න පුළුවන්. හරිද? හරි මෙහෙම එකක් තියෙනවා. මේ සමහර ප්‍රයිමරි කී ෆොරින් කී ගැන ආගන්තුක අතුර කියලා එකක් කතා කරනවා. මේකේ ප්‍රයිමරි කී එකක් තව ටේබල් එක ෆොරින් කී එකක් වෙන්න පුළුවන්. එහෙම වෙනවා. එකනකට කනෙක්ට් වෙන්නේ කියන්නේ එතකොටනේ. දැන් මෙතන තියෙන ස්ටුඩන්ට් ගේ විස්තර. හරිද? කළා තව ටේබල් එකක් අපි හදනවා සබ්ජෙක්ට් විස්තර දාලා. හරිද? එහෙම නැත්නම් මේ ස්ටුඩන්ට් අරගෙන එයාගේ ස්පෝර්ට්ස් විස්තර දාලා හදනවා. ස්පෝර්ට් ගැන මෙයා මොනවද කරන්නේ මොනවද ප්ලේ කරන ක්‍රීඩා ආරාමය ටික දාලා එහෙම හදන්න පුළුවන්. අන්න ඒ වගේ අවස්ථාවලට අපි ගන්නවා ෆොරින් කී කියන කී එක. හරිද? අපි ඒ ගැන කතා කරමු. right. මේ කතන්දරේ තේරෙනවනේ. කොම්පොසයිට් කී කියලා කියන්නේ කොම්පොසයිට් කී කියලා කියන්නේ හරිද? කොම්පොසයිට් කී කියලා ගන්න පුළුවන්. නැත්නම් එහෙම නැත්නම් කොම්පොසයිට් ප්‍රයිමරි කී කියලාත් කියනවා ඒකට. එහෙම කෝක කිව්වත් වැරද්දක් නැහැ. හරිද? කොම්පොසයිට් කී කියලා කියනවා කොම්පොසයිට් ප්‍රයිමරි කී කියලාත් කියනවා. කොම්පොසයිට් කී එකක් වෙන්න නම් අනිවාර්යයෙන් ප්‍රයිමරි කී එක වගේ දෙකක් එකතු වෙලා තමයි මේ ප්‍රයිමරි කී එක හැදෙන්නේ. දෙකක් හෝ කීපයක්. හරිනේ? දෙකක් හෝ කීපයක් එකතු වෙලා තමයි කොම්පොසයිට් කී එකක් හැදෙන්නේ. ඒක දෙන ටේබල් එක අනුව අපිට හිතා ගන්න පුළුවන් අපිට ගන්න පුළුවන් හොඳම විදිහට තමයි අපි ඒක ගන්න ඕනේ. හරිද? රයිට්. මේක මේ පාස් පේපර්ස් වල එහෙම මෙච්චර මේ සංකීර්ණව එහෙම අහලා නැහැ මේ සම්බන්ධව. හරිද? සංකීර්ණ තියෙනවා. ඒ වුණාට අර අමාරු දාන ප්‍රශ්න يعني හදන්න බැරි දේවල් හිතා ගන්න බැරි දේවල් අහන්නේ නැහැ. එහෙනම් බය වෙන්න එපා. මේවා අනිවාර්යෙන් නිකන් උඩ දාගන්න පුළුවන්. හරිද? මේ තියරි නෙවෙයි. මේක ඇවිල්ලා එක්සෑම් එකට සූදානම් කිරීමක්. අවසාන මොහොතේ කොට දාගන්න ඉන්න උන්ට මතක් කරලා නෙවෙයි. ඔක්කොම තියරි ටික විභාගෙට ඕන තියරි ටික ඒකක් ගන්න ඕනි තියරි කීපයක් සංකල්ප ටිකක් මම පැහැදිලි කරලා දෙනවා. ඒකෙන් කොට දාගන්න. කොට දාගෙන ඉන්න. රයිට්. යම් ෆොරින් කී ගැන කතා කරමු. දැන් අපි මෙතන හදනවා ස්පෝර්ට්ස් ටේබල් එකක්. හරිද? ස්පෝර්ට්ස් ටේබල් එකක් ගැන හදමු. එතකොට ඒක තියෙනවා ස්පෝර්ට් ID ස්පෝර්ට්ස් නේම් එක. එතකොට අපිට දෙන්න පුළුවන් ඊයර් එක. හරිද? ඒකෙන් අපිට මෙතන දැන් ඒක සෙල්ලම් කරනවා නම් කවුරු හරි දෙන්න පුළුවන් ස්ටුඩන්ට් ID එක. හරිද? මේ ස්ටුඩන්ට් ID කියලා තියෙන මේ අකුරු ස්ටුඩන්ට් කියන එක ලියලා තියෙන ස්ටුඩන්ට් ID. ඒවා සමාන වෙන්න ඕනේ. හරිනේ? තේරුණාද කතන්දරේ? රයිට්. එතකොට මෙතන තියෙන මොකද්ද? ස්පෝර්ට් ID. ස්පෝර්ට්ස් ID කියන එකට ස්පෝර්ට් ID කියලා තියෙන්නේ.
SP බින්දුවයි කියලා දාමු. නේම් එක ක්‍රිකට් කියලා දාමු. ඊයේ එක 2025 කියලා දාමු. ස්ටුඩන්ට් ID එක මේක සෙල්ලම් කරනවා නම් මේ ස්පෝර්ට් එක කරන ළමයෙක් ඉන්නවා නම් දැන් අමල් කරන මේ ක්‍රිකට් ගහනවා. අමල් ක්‍රිකට් ගහන 2025. හරිද? එතකොට අමල් ස්ටුඩන්ට් ID එක මේ ස්පෝර්ට් එකේ කැප්ටන්ලා තෝරන එක කියලා හිතන්න. මේ 2025 ක්‍රිකට් වල ක්‍රිකට් ID එක මේක කැප්ටන් තෝරන කැප්ටන් තමයි මේ ස්ටුඩන්ට් එක ID එක දාන කෙනා. හරිද? එතන මේක අපි කියනවා ස්පෝර්ට්ස් ටේබල් ස්පෝර්ට්ස් ස්පෝර්ට් කැප්ටන් ටේබල් කියලා දාමු. නැත්නම් ලීඩර් ටේබල්. හරිද? දැන් ආය මොනවද තියෙන්නේ? වොලිබෝල් කියලා දාන්න. වොලිබෝල් තියෙනවා. ඒතර ඒකේ ID එක P.2 කියලා ගමු. ඒකත් 2025. ඒකේ කැප්ටන් කවුද කියලා කවුරු වෙන්න පුළුවන්ද? S 0.3 කියලා ගමු. අන්න එහෙම එනවනේ. දැන් මේ ස්ටුඩන්ට් ID කියන එක මේ ටේබල් එකේ නේද අපි ගන්නෙ? මේ ස්ටුඩන්ට් ID කියන එක අපි ගන්නෙ මෙන්න මේ ස්ටුඩන්ට් ටේබල් එකෙන්නේ. මේ ස්පෝර්ට් ලීඩර් ටේබල් එකට දැන් අපි ඉස්කෝලේ ස්පෝර්ට්ස් වල දිනවනේ ස්පෝර්ට්ස් වල එක ස්පෝර්ට් එක්ක එක ලීඩර් කෙනානේ ඉන්නේ. ක්‍රිකට් වල ගත්තොත් ක්‍රිකට් එකේ එක ලීඩර් කෙනානේ ඉන්නේ. හරිද? ටීම් ගොඩක් තිබ්බා කියලා හිතන්න. ටීම් ගොඩක් තිබ්බත් ඒ කාණ්ඩයට අදාළව එකයිනේ ඉන්නේ. දැන් ටීම් එකේ ලීඩර්ලා එකයිනේ ඉන්නේ. කැප්ටන්ලා එකයිනේ ඉන්නේ. හරිද? කැප්ටන්ලා එකයි. මේ ස්ටුඩන්ට් ID කියන එක එතකොට මේකෙන් ගන්නවා. මේක මොකද්ද මේ? මෙයාගේ මේ ස්පෝර්ට් ලීඩර් ටේබල් කියන එක්කෙනාගේ ෆොරින් කී එක ආවේ ඇවිල්ලා මෙයා. පිටින් ඇවිල්ලා තියෙන ප්‍රයිමරි කී එක තමයි මෙයාගේ ෆොරින් කී එක. ඒතර මේක තමයි මෙයාගේ ෆොරින් කී එක. හරිද? ෆොරින් කී එක. මේක තමයි ෆොරින් කී එක. එහෙම නැත්නම් මොකද්ද? ෆොරින් කී කියලා කියන්නේ ආධුනික ඇතුළ. ආගන්තුක ඇතුළ. ඒ ආගන්තුක ඇතුළ. මේක තමයි මෙයාගේ ෆොරින් කී එක. මේක මොකද්ද? ස්පෝර්ට් ID කියන එක. ස්පෝර්ට් ID කියන එක ස්පෝර්ට් එකකට එකයිනේ දෙන්නේ. ඒතර මේක තමයි මෙයාගේ මේ ස්පෝර්ට් ලීඩර් ටේබල් කියන එකේ ප්‍රයිමරි කී එක තමයි මේ ස්පෝර්ට් ID කියන එක. මේක නැවත දෙන්න බෑ. හරිද? මේක ඇවිල්ලා පිටින් ඇවිල්ලා තින්නේ මේ ප්‍රයිමරි කී එක මෙයාගේ ප්‍රයිමරි කී එක තමයි මෙතෙන් අරන් ඇවිල්ලා තියෙන්නේ. හරිද? කියන්නේ මෙයා මේ ළමයාගේ විස්තරේ දැන් අපිට මෙයාගේ ස්පෝර්ට් ලීඩර්ගේ ක්‍රිකට් කැප්ටන්ගේ අපිට විස්තර ටික ඕනේ. හරිද? ගියා මේක සිලෙක්ට් කරා ක්‍රිකට් කියන එක සිලෙක්ට් කරා ID ගහුවා. එනවා ස්ටුඩන්ට් ID කියන එක බලනවා S.02. S.02 කියන්නේ මේකේ ලීඩර්. S.02 බලනවා මේකේ. මේදී මෙයා තමයි මේ තියෙන විස්තරේ. මෙයා තමයි මේ අවුරුද්දේ කැප්ටන්. එයාගේ විස්තර ටික මේකේ තියෙනවා. අපිට ඕන වෙලාවට මේකෙන් අරගෙන බලන්න පුළුවන්.
තේරුණාද? නැත්තම් අපි මෙතන අහපුව මුලින් ඉඳලා මේ විස්තර දැන් කැප්ටන්ගේ නම, ගම, විස්තරේ ඔක්කොම ටික දාන්න ඕනේනේ. මේ ටේබල් එකේ මේක තිබ්බේ නැත්තම් ආයෙත් මේ විස්තර ඔක්කොම ටික මේක මෙහෙම කොලම් මේ ශේෂ්ඨ ගගහ, ෆීල්ඩ්ස් ගගහ, කොලම් ගගහ ආපහු යන්න ඕනේ නේද? රෙකෝඩ් එක ලොකු වෙනවනේ. තේරුණාද? දැන් ඒ ලොකු වෙනකොට මේක අනවශ්‍ය දෙයක් නේ මේ ටේබල් එකට. අපි මේ ඩේටාබේස් එකේ හදන්නේ මොකටද? අපේ වැඩ ලේසි කරගන්නනේ. ඒතකොට දැන් මෙහෙම අනවශ්‍ය දේවල් නැවත නැවත ඩේටා රිපීට් වෙවි එකම දත්තය දැන් කීපයක එනවා කියන්නේ සයිස් එක වැඩි වෙනවනේ. තේරෙනවද? ඩේටාබේස් එකක් අපි හදනකොට අනිවාර්යෙන් ඩේටා රිපීට් වෙන එක අඩු වෙන්න ඕනේ. නැවත නැවත යෙදෙන එක පුළුවන් තරම් අඩු වෙනවා. ඒකට තමයි මේ ෆොරේන් කී එක පාවිච්චි කරලා දැන් මේ විස්තර ඔක්කොම මේකේ අහපො ලියන්න ඕන එක කෙලින්ම මේ ඩේටා එකකින් පෙන්වනවා මෙතන. මෙයා ගිහිල්ලා මෙයා අපි ඉල්ලපු ගමන් මේක ක්‍රිකට් වල මේ 2025 නායකයාගේ විස්තර ටික දෙන්න කියලා කෙලින්ම අපිට ඉල්ලන්න තියෙන්නේ මේ ස්පෝර්ට් ලීඩර් ටේබල් එකේ. එයා ඉල්ලපුවාම එයා ෆොරේන් කී එක through ගිහිල්ලා එයාගේ නම ගම විස්තර ටික කියන්නේ මේ ටේබල් එකේ අදාළ මේ මේකට අදාළ විස්තර ටික අපිට දෙනවා. රයිට්? ඒ කතන්දරේ තමයි ෆොරින් කී එකකින් වෙන්නේ. හරිද? හරි. මේවා මේ ඔරුවට ගියේ නැත්තම් වැඩි හිතන්න එපා. දැන් අපි මේ වැඩි හිතන්න බෑ කියන්නේ හිතන්න පාස් පේපර් ඩිස්කෂන් කරන ඔක්කොම ටික ඒත් එක්ක අනිවාර්යෙන් ගොඩ දා ගන්න පුළුවන්. මේක දැන් මේ අපි මේ කරන පාඩම් වල අනිවාර්යෙන් පාස් පේපර්ස් නම් try කරන්න ඕනි. හරිද? දැන් හැම පොඩ්ඩක් පිටත් යනවා. ඒ වුණාට පාස් පේපර් ටික අනිවාර්යෙන් try කරොත් ගේම ගහන්න පුළුවන්. right. right. දැන් අපිට කතා කරන්න තියෙනවා මේ දත්ත ප්‍රතිරූප කියලා එකක්. දත්ත ප්‍රතිරූප කියන්නේ මොනවද? මේකත් කන්න මේක තියෙද්දි මම කියන්න ලාවට දත්ත ප්‍රතිරූප. හරිද? මේ දත්ත ප්‍රතිරූප කියලා කියන්නේ මේකේ මොනවද මේ ශේෂ්ත්‍රයක් තුළ මේ කොලම් එකේ මේ පල්ලෙහාට තියෙන කොලම් එකේ මොනවද අන්තර්ගත වෙන්නේ? හරිද? මේ ටේබල් එක අයින් කරනවා. right. දත්ත ප්‍රතිරූප දින කීපයක්. හරිද? ටෙක්ස්ට් කියලා එකක් තියෙනවා. හරිද? ටෙක්ස්ට් කියන්නේ පාට. නියුමරික් කියලා තියෙනවා. නියුමරික් කියන්නේ නම්බර්ස් එනේ මේ නම්බර්ස් එනේවනේ. ඒකට සංඛ්‍යාත්මක. අය තියෙනවා date දින වකවානු ඒ වෙන එක. හරිද? අය අපිට ගන්න පුළුවන් කරන්සි මුදල් ලේඛක කියලා අපිට දෙන්න පුළුවන්. අය මොනවද දෙන්න පුළුවන්? බූලියන් කියලා එකක් දෙන්න පුළුවන්. බූලියන් කියලා එකක් ගන්න පුළුවන්. බූලියාන් මේ ටෙක්ස්ට් පාට ටෙක්ස්ට් එහෙම නැත්නම් පාට කියන්නේ මොකද්ද?
ටෙක්ස්ට් එකක් කියද්දී අපිට ඒකට අපිට දාන්න පුළුවන් ඉංග්‍රීසි අකුරු. එතකොට ඉලක්කම් දාන්න පුළුවන්. ඒ වගේ කියන්නේ ඉලක්කනුයි නම්බර්ස් ඒවා ඔක්කොම දාන්න පුළුවන් ටෙක්ස්ට් එකකට. හරිද? ටෙක්ස්ට් කියලා දුන්නොත් ටෙක්ස්ට් කියන එක දුන්නොත් අපිට ඕන 0යි 1යි කමල් කියන එක උනත් මේකට ඇඩ් කරන්න පුළුවන්. හරිද? ටෙක්ස්ට් කියන එක දුන්නොත්. හරිද? අපිට ඕන නම් දැන් මේක අවස්ථාව ගන්න මේ ID ස්ටුඩන්ට් ID කියන එක මේ මොකක් වෙන්න පුළුවන්ද? මේ S අකුරකුත් තියෙනවා, ඉලක්කනුත් තියෙනවා, කොහොම තියෙන්නේ? මේක ඇවිල්ලා ටෙක්ස්ට් එකක්. හරිද? මේක ටෙක්ස්ට් එකක්. මේක කමල් කියන එක මේකේ අකුරු තියෙන එක ටෙක්ස්ට් එකක් පාඩයක්. මේකේ මොකක්ද යන්නේ මේ ෆෝමැට් එකට අපිට ඕන නම් මේක මොකද්ද? මේ දත්ත ප්‍රතිරූපය මොකද්ද මේ සෙට් එක? date නේ. date නේ නේද? date and time කියලා එකක් තියෙන්නේ. date ඉන්නන්න. time date. හරිද? මේකනේ මේක හරි. එතකොට මෙතන මොකක්ද ස්කූල් එක? ස්කූල් එක මොකක්ද? ඒකත් ටෙක්ස්ට් එකක්. හරිද? දැන් හිතන්න මේකට අපි ගන්නවා මාක්ස් කියන එක ගන්නකො. මේ ගමු. මාක්ස් කියලා මේකක් තියෙනවා. හරිද? මාක්ස් ඇවිල්ලා අනිවාර්යෙන් කොහොමද 80 70 එහෙමනේ තියෙන්නේ. මේකව. ඒතර මේක මොකද්ද? මේක ඇවිල්ලා සංඛ්‍යාත්මක අගයක්. මාක්ස් කියන්නේ නම්බර්ස් නේ තියෙන්නේ නේද? නම්බර්ස් තියනවා කියන්නේ සංඛ්‍යාවක්. ඒතර මේක ඇවිල්ලා නියුමරික්. හරිනේ? නියුමරික් එකේ තියෙනවා දෙකක්. හරිද? ඉන්ටිජර් කියලා එකක් තියෙනවා, රියල් කියලා එකක් තියෙනවා. නියුමරික් එකේ නියුමරික් කියන එකේ නියුමරික් එකේ ඉන්ටිජර් කියලා එකක් ගන්න පුළුවන්. හරිද? අය රියල් කියලා එකක් ගන්න පුළුවන්. මොනවද මේ ඉන්ටිජර් රියල් කියන්නේ? ඉන්ටිජර් කියන්නේ පූර්ණ සංඛ්‍යා. රියල් කියන්නේ දශම සංඛ්‍යා. ඒක නෝ දන්නව ඉන්න බෑනේ. පූර්ණ සංඛ්‍යාවක් කියද්දි මොනවද එන්නේ? ධන හෝරින සම්පූර්ණ සංඛ්‍යා. රියල් නම්බර්ස් කියද්දි දශම සංඛ්‍යා මේවා තමයි රියල් නම්බර්ස් කියන්නේ. ඒතර අපිට මේක අපිට ගන්න පුළුවන් මේ මාක්ස් කියන එක ලකුණු කියන එක දශම සංඛ්‍යාවක් එන්න පුළුවන්ද? ඔව් පුළුවන්. දශම සංඛ්‍යාවක් එන්න පුළුවන්. අපිට ඕන රියල් කියලා දැම්මොත් එතන දශම සංඛ්‍යාවක් දාන්න ඕනේ. නියුමරික් කියලා මේ ඉන්ටිජර් කියලා දැම්මොත් මේකේ පූර්ණ සංඛ්‍යාවක් එන්නේ. ධන හෝරින පූර්ණ සංඛ්‍යාවක්. රයිට්. තව ටේබල් එකක් මෙතන තියෙනවා අපි හිතන්න. ටේබල් එකක් නෙමෙයි කොලම් එකක්. කරන්සි කියලා එකක් මේ මෙතන තියෙනවා කරන්සි කියලා එකක්. හරිද? මේක මොකද්ද මුදල් එක කියන්නේ? ඩොලර් 50 කියලා හිතන්න. ඩොලර් හරි රුපියල් හරි මොකක් හරි. හරිද? මේක ඇවිල්ලා මේක මොකද්ද මේක? මේ දත්ත ප්‍රතිරූපකය ඇවිල්ලා කරන්සි එක. එතකොට ඒක කරන්සි එක. හරිද? මේ මොකද්ද බූලියන් කියලා කියන්නේ? බූලියන් එකක් කියලා කියන්නේ. බූලියන් එකක් කියන්නේ මොකද්ද? එක බිඳුවක සිද්ධියන්නේ. එක බිඳුවක සිද්ධියක් කියද්දී එක බිඳුවම වෙන්න ඕනේද? නෑ. true false කියන එක අපි ගන්න පුළුවන්. එක්කෝ සත්‍ය නැත්නම් අසත්‍ය. අපිට මෙතන ගන්න පුළුවන් ඕනනම් මේ ළමයා නෑ මේ ID ඉන්න එක්කෙනා ගුරුවරයෙක්ද ළමයෙක්ද? නෑ ළමයෙක්ද ළමයෙක් නෙමෙයිද කියලා ගන්න පුළුවන්. ළමයෙක් නම් true
නැත්තම් false. එහෙම ලියන්න පුළුවන්. එහෙම නැත්තම් ආයෙ පුළුවන් ගැහණු පිරිමි කියන එක. මේල්ද ෆීමේල්ද කියන එක. මේල් ෆීමේල්. එතකොට දෙකයිනේ. අපිට දෙකකට කාණ්ඩයක් ගන්න පුළුවන් නම් ඒක අපිට බූලියන් කියලා ගන්න පුළුවන්. සත්‍ය හෝ අසත්‍ය. දෙකයි වෙන්න පුළුවන් දෙකයි. එක්ක සත්‍ය නැත්නම් අසත්‍ය. ඒක දෙකයි. එතකොට ගැහණුද පිරිමිද කියලා අහනකොට ගැහණු එක්ක ගැහණු නැත්නම් පිරිමි. මේල් ෆීමේල්. හරිනේ. එතකොට දෙකයි බූලියන්. හරිද? එතකොට ඒක ලන්දරේ එච්චරයි. අපිට තව ගන්න පුළුවන් ඔව් ඒක ගන්න පුළුවන්. කෑවද නැද්ද? කෑවද නැද්ද කියලා කෑවා. නැත්තම් නෑ. කෑවා නැත්තම් නෑ. පස්සේ ගන්නම් ජුට්ටක් කන්නම් ඒව නෑ. එහෙම නෑ. කෑවද නැද්ද? කෑවද නැද්ද? උත්තරේ දෙකයි. ඔව් නෑ. ඔව් නැත. ඔව් නැත. දෙකයි. ඒතර ඒක උත්තර දෙකයි නම් තියෙන්නේ. ඒක බූලියානු බූලියානු සිද්ධියක්. බූලියානු සිද්ධියක් කියන්නේ බූලියානු දත්ත ප්‍රතිරූපකයක් තමයි ඒක අනිවාර්යෙන් එන්නේ. ගැහණු පිටිම වගේ තමයි. රයිට්. හරි. ඒකෙත් ඔය ටික තමයි තියෙන්නේ. අයත් වෙනවා. දැන් හිතන්න NIC නම්බර් ඩෙන්ටිටි කාඩ් නම්බරයක් ගද්දී අපිට මොකක් වගේ එන්න පුළුවන්? ඩෙන්ටිටි කාඩ් නම්බරයක් ගද්දී දැන් නම් කෙලින්ම ඉලක්කම් තියෙනවා. හරිද? එහෙම නැත්නම් ඩෙන්ටිටි කාඩ් නම්බර් එක ඔයාලා දැකලා තියෙනව නේද? අම්මලාගේ තාත්තලා එහෙම දැකලා ඇති. අවසාන V අකුරක් තියෙනවා. නේ? අන්න ඒ වගේ දේවල් එන්න පුළුවන් ඩෙන්ටිටි කාඩ් එකට ඉංග්‍රීසි අකුරක් එන්න පුළුවන් බැරි නෑ. ඒක ඩෙන්ටිටි කාඩ් කියන එක ටෙක්ස්ට් එකක්. නියුමරික් නෙවෙයි. නියුමරික් කියලා ගන්න සාමාන්‍යයෙන් විශාල නැති ඩෙන්ටිටි කාඩ් නම්බර් එක ගත්තොත් එහෙම අංක ගොඩක් තියෙනවනේ. ඒ වගේ ඒවා ටෙක්ස්ට් එකක් කියලා දැම්මට කමක් නැහැ. හරිද? ඒක ටෙක්ස්ට් එකක් තමයි. ඒවා ටෙක්ස්ට් එකක් තමයි. හරිද? මේ නියුමරික් කියන එකට ගන්නේ සාමාන්‍යයෙන් ඉලක්කම් 3ක 4ක 5ක වගේ කියන්නේ පොඩි සංඛ්‍යාවක් වගේ අගයක තමයි නියුමරික් කියන එක ගන්න. අය ෆෝන් නම්බර් එකක් කියලා හිතන්න. ෆෝන් නම්බර් එක මොකක් වගේ? ඉස්සරහට බිංදුව දාලා එන්න ෆෝන් නම්බර් එකක් අපිට ගන්න පුළුවන් කියන්නේ වඩාත්ම නිවැරදි වඩාත්ම ගැළපෙන එක MCQ එකක් වගේ දුන්නොත් වඩාත්ම ගැළපෙන එක කියලා ගත්තොත් ෆෝන් නම්බර් එක අපිට ගන්න පුළුවන් ටෙක්ස්ට් එකක් විදිහට. හරිද? ටෙක්ස්ට් එක නැතුව නියුමරික් කියලා දුන්නොත් ප්‍රශ්නයක් නැහැ නියුමරික් ගන්න. නැත්තම් ටෙක්ස්ට් එක ගන්න. හරිද? ෆෝන් නම්බර් එකට ඒක. NIC නම්බරේ මොකද්ද? NIC නම්බරේ ඇහුවොත් එහෙම ඒකත් ටෙක්ස්ට් එක ගන්න. ටෙක්ස්ට් එක තමයි වඩාත්ම නිවැරදි. රයිට්. අයි දශම සංඛ්‍යාව වගේ එනවනම් නියුමරික් එකේ මොකද්ද? රියල් එක ඉන්ටිජර් එක නම් පූර්ණ සංඛ්‍යාවක් කියනවා නම් ඉන්ටිජර් නැත්නම් රියල්. රයිට්. අයි කරන්සි එක ටයිම් ඩේට් ටයිම් එක ඩේට් එක ඒක හරිනේ. දිනේ වෙලාවේ ටික කරන්සි එකක් දානවා නම් ඩොලර්ස් එන්න පුළුවන්. එතකොට යුරෝ එහෙම කී දෙන්න පුළුවන්. එහෙම දුන්නොත් මුදල් කියන එක තමයි දත්ත ප්‍රතිරූපකය. අමතක කරන්න එපා. දත්ත ප්‍රතිරූපකයේදී මේ සෙට් එක සාමාන්‍යයෙන් එක ප්‍රශ්නයක් දෙකක් අහන්නවාම තමා කියලා හිතා ගන්න. අනිවාර්යෙන් ලේසි දෙයක් තියෙන්නේ. ඒක ඔළුව තියාගන්න. රයිට්. දැන් මේ රිලේෂනල් ඩේටාබේස් එකක්. එහෙම නැත්නම් සම්බන්ධිත දත්ත සමුදායක් නිර්මාණය කරනකොට අපිට සලකා බලන්න තියෙනවා රිලේෂන්ෂිප් එහෙම නැත්නම් සම්බන්ධිත මේ රිලේෂන්ෂිප් තුනක් ගැන. හරිද? එකක් තමයි one to one. නැත්නම් එකට එක සම්බන්ධතාව. හරිද? ඊට පස්සේ තියෙනවා one to many. මොකද්ද? එකට බහු සම්බන්ධතාව.
ඊට පස්සේ අවසානට තියෙනවා many to many. කියන්නේ තුන්වෙනි තියෙනවා many to many. يعني බහු බහු සම්බන්ධතා. හරිද? 1 to 1 මොකද්ද? එකට එක. මටත් එයා විතරයි, එයාටත් මට විතරයි. එයාටත් මං විතරයි. අන්න එහෙම කතන්දර තමයි 1 to 1 කියලා කියන්නේ. 1 to 1 එයාට මං විතරයි, මට එයා විතරයි. රයිට්? මොකක්ද එහෙම සිද්ධියක් අපි උදාහරණයක් ගන්න පුළුවන්? හිතන්න ඔයාලගේ ශිෂ්‍යත්ව ලකුණු. මෙතන තියෙනවා ස්ටුඩන්ට් ටේබල් එක. හරිද? මෙතන ස්ටුඩන්ට් ටේබල් එක තියෙනවා. මෙතන තියෙනවා ලකුණු ටේබල්. හරිද? මෙතන තියෙනවා ඔයාලගේ විස්තර තියෙනවා ස්ටුඩන්ට් නම්, ස්ටුඩන්ට් ID එක, එතකොට name එක, address එක, ඒ විස්තර ටික. මෙතන තියෙනවා date of birth, උපන්දිනය. මෙතන තියෙනවා index number කියලා එකක්. index number එකක් තියෙනවනේ. marks. හරිද? මෙතන තියෙනවා ස්ටුඩන්ට් ID එක. මොන කෙනාගේද කියලා හොයාගන්න ස්ටුඩන්ට් ID එක එපා. එතකොට මේ ටේබල් එකේ නම මොකද්ද? මේ ටේබල් එකේ නම ස්ටුඩන්ට් ටේබල්. ස්ටුඩන්ට් ටේබල්. මේ ටේබල් එක මාක්ස් ටේබල්. හරිනේ. දැන් මේ දෙක සම්බන්ධ කරන්න ඕනේ. මේ ඒක කියලා කියන්නේ එයාටත් එකයි මගෙත් එකයි. මේ ස්ටුඩන්ට්ලාත් එක ලකුණයි, ශිෂ්‍යත්ව ලකුණු දෙක තුනක් ඉන්න බෑනේ. කතන්දරේ තියෙනවානේ. මේ ස්ටුඩන්ට්ටත් ස්ටුඩන්ට් විස්තරය දාමු. S.01 S.02 කියලා ස්ටුඩන්ට්ලා දෙන්නෙක් ඉන්නවා. මේවා තියෙන විස්තර. හරිනේ. එතනත් ඉන්ඩෙක්ස් නම්බර් එකක් තියෙනවා, මාක්ස් එකක් තියෙනවා. එතකොට දැන් මේ ස්ටුඩන්ට් 0.01 S.02 හරිනේ. මේ ටේබල් එකේ මෙයා ඇවිල්ලා ෆොරින් කී එකක් නේද? මෙයා ඇවිල්ලා ෆොරින් කී එකක්. ඒ කියන්නේ මොකද? මෙයා මේ විස්තර ටික, මෙයාගේ නම ගම උපන්දිනය ටික මෙයාගේ තායි මේ ටේබල් එක ගහලා නම ගම උපන්දිනය දාන්නේ නැහනේ. ඇයි දාන්නේ නැත්තේ? මං කිව්වනේ. ආය data repeat වෙනකොට අපිට ගොඩක් storage එකක් යනවා. ගොඩක් ඉඩ වැය වෙනවා. අනික අපිට පාලනය කරගන්න අමාරුයි. හැම තැනම දෙනකොට පිටත් පායනවනේ. නේද? ඒ හින්දා තමයි මේ ෆොරින් කී එකක් පාවිච්චි කරන්නේ. එතකොට මේ ස්ටුඩන්ට් මේ ඉන්ඩෙක්ස් නම්බර් එක කියන එකත් අනිවාර්යෙන් එකෙත් එකයිනේ. බින්ද එක බින්ද දෙක. එකම විභාග අංකයෙන් දෙන්නට ලියන්න බෑනේ. එක්කෙනෙන් ලිව්වේනේ. අන්න ඒක තමයි මේක තියෙන්නේ. එතකොට මේක ඇවිල්ලා මේ තමයි මෙයාගේ ප්‍රයිමරි කී එක. මේ තමයි මෙයාගේ ප්‍රයිමරි කී එක. මේක ඇවිල්ලා මේකේ ෆොරින් කී එක. හරිද? දැන් හිතන්න මේ ස්ටුඩන්ට් ID එකට ඉන්ඩෙක්ස් නම්බර් දෙකක් තියෙන්න පුළුවන්ද? මේ එක ස්ටුඩන්ට් ID එකට ඉන්ඩෙක්ස් නම්බර් දෙකක් කිසිම වෙලාවක එන්න බෑනේ. කිසිම වෙලාවක එන්න බෑ. ඒතකොට මේ ඉන්ඩෙක්ස් නම්බර් එකට මේ ඉන්ඩෙක්ස් නම්බර්ස් වලට කිසිම වෙලාවක එකම ස්ටුඩන්ට් වාඩි වෙන්නත් බෑනේ කියන්නේ. තේරුණාද? මෙයාටත් මෙයා එකයි, මෙයාටත් මෙයාගේ එකයි. එක තන්දරේ පැහැදිලිද? 1 to 1 කියන සිද්ධිය වෙන්නේ මෙයාට මට එයා විතරයි, එයාට මං විතරයි. හරිද? අනියම් කිසි මොකුත් නැහැ. මටත් එකයි, එයාටත් එකයි.
හරිනේ 1 to 1 right 1 to many එකට ආවොත් මට එයා විතරයි එයාට ගොඩයි අන්න ප්‍රශ්නයක් තියෙනවනේ නෑ මේකට ප්‍රශ්නයක් නෑ එහෙම තියෙනවා විස්තර හරිද අපේ විස්තර ටික දාලා තියෙනවා පර්සනල් මේ ස්ටුඩන්ට් ටේබල් එකම ගමු ස්ටුඩන්ට් ටේබල් එකම දාමු මෙතනදී හරිද ස්ටුඩන්ට් ටේබල් එක කියද්දි මෙයාගේ ස්ටුඩන්ට් ID එක තියෙනවා නම තියෙනවා ඇඩ්‍රස් එක තියෙනවා හරිද පන්තිය තියෙනවා හරිද දැන් මෙයාට ඉස්කෝලේ පහසුකම් හා සේවා ගාස්තු ගන්න ගෙවනකොට ටේබල් එකක් ගෙවුවද නැද්ද කියලා හොයාගන්න. මෙතන තියෙන රිසිට් පත් නම්බරයි. රිසිට් නම්බර්. මෙතන තියෙනවා ස්ටුඩන්ට් ID එක. ආය මේ ඔක්කොම මෙතන ලියන්න බෑනේ. ඒ හින්දා තමයි ස්ටුඩන්ට් ID එකක් දාන්නේ මෙතන. එතකොට මෙයා මේ ස්ටුඩන්ට් ID එක තියෙන ළමයා මේ පේමන්ට් එක මෙදාට කරලා දෙනවා. එතකොට මෙතන තියෙනවා අපිට දාන්න පුළුවන් date එක. මම එකක් දාමු amount එක. amount කියන්නේ ප්‍රමාණය. හරිද? දැන් මේ ස්ටුඩන්ට් ID තියෙන ළමයි දෙන්නෙක් ඉන්නවා කියලා හිතන්න. මේකම ගමන් ගත්තේ 0.1 ඒ දෙක. එතකොට දැන් මේ ළමයා එක ළමයි S.0.1 කියන ළමයා පළවෙනි පේමන්ට් එකක් කරනවා පළවෙනිදා. හරිද? 50ක පේමන්ට් එකක් කරනවා කියන්නේ. එතකොට ඒකට රිසිට් එකක් ගන්න ඕනේනේ. රිසිට් එකට හැම රිසිට් එකකටම නම්බරයක් දෙනවනේ. මම කරලා දෙන පේමන්ට් හැම එකම 10 පාරක් පේමන්ට් කරා නම් රිසිට් නම්බර් 10ක් එන්න එපා. දැන් රිසිට් නම්බර් 10ක් එන්න ඕනේ. රිසිට් පොතක් එහෙම අරගෙන ඔය ළඟපාත තියෙනවනම් පොඩ්ඩක් නිකන් අවධානයෙන් බලන්න රිසිට් නම්බරේ කොයි වෙලෙත් එක වෙන්න බෑ. හරිද? රිසිට් නම්බර් වෙනස් වෙනවා. يعني මට දීප් එක අය කාටවත් දෙන්න බෑනේ ඒක. ඩුප්ලිකේට් වෙන්න බෑ ඒ වගේ එකක්. ඒ එකක් ප්‍රයිමරි කී එකක්. හරිද? එතකොට දැන් මේ ස්ටුඩන්ට් මේ 0.1 කියන ස්ටුඩන්ට්ම ආය මාසෙකට පස්සේ ආය පේමන්ට් එකක් කරනවා 50ක්. හරිද? එතකොට රිසිට් නම්බර් එක දෙක වෙන්න පුළුවන්. ඒක අන්දරේ හරිනේ. එතකොට මේ ස්ටුඩන්ට් ටේබල් එකට මේ ස්ටුඩන්ට් පළවෙනි ටේබල් එකට වෙනසක් වුණාද? නෑ. මෙයාගේ මොකොත් මෙයාගේ එකම නේද? එකම දත්තේ නේද? මෙයාගේ එකම දත්ත රෝ එක නේද මේක තියෙන්නේ? මේ S.0.1ට ඔක්කොම එකයි. 0.2ට එකයි. මේකේ බලන්න. මේකට ආපුවාම මේකේ දෙකක් තියෙනවනේ. මෙයාට දෙන්නෙක් ඉන්නව නේද? තේරුණාද? මෙයාට මේ ප්‍රයිමරි කී එකට මෙයාට දෙන්නෙක් ඉන්නවා නේද? මෙයාට දෙන්නෙක් ඉන්නවා. මෙයාට එක්කේ නැහැ. මේ රිසිට් නම්බර් එකට කීයද? එක ළමයි. මේ දෙකම කරලා තියෙන එක ළමයි. මේ දෙකටම එකයි. මේ දෙන්නටම එක්කෙනා ඉඳලා තියෙන්නේ. මේ එක්කෙනාට දෙන්නෙක් ඉඳලා. මේ දෙන්නටම එක්කෙනෙක් ඉඳලා. එතකොට මෙයා එකයි මෙයා දෙකයි කියන්නේ එකට බහු. එකට බහු. තේරුණානේ කතන්දරේ? එතකොට එකට බහු වෙන කතන්දරේ එහෙම. right. එතකොට සම්මද මිනි ටු මිනි බහුට බහු. මටත් 4-5ක් ඉන්නවා. එයාලට 4-5ක් ඉන්නවා. ප්‍රශ්නයක් නැහැ. දැන් නම් ඔන්න සමානයි. මෙහෙම දීදී පොඩ්ඩක් ඉතින් කේස්. මට විතරනේ. මෙහෙම දෙයක් ආවොත් ටේබල් දෙකක් තියෙනවනේ එකතු කරන්න. හරිද? මෙහෙම දෙයක් ආවොත් ටේබල් දෙකට මත තියාගන්න මටත් ගොඩයි එයාටත් ගොඩයි නම් ඒක විසඳන්න තුන්වෙනි එක එන්න ඕනි. හරිද? මේ දෙක ප්‍රශ්න දෙක විසඳන්න තුන්වෙනි එක එන්නම ඕනි. ආය ටේබල් එකක් එන්නම ඕනි. මිනි ටු මිනි කියන්නේ බහු ප්‍රශ්නයක් විසඳන්න අනිවාර්යෙන් තුන්වෙනි එක එන්නම ඕනි. right? දැන්
දැන් මේ මොකක්ද මේ අපි ගමු මේක ස්ටුඩන්ට් ටේබල් එක ශිෂ්‍ය වගුව හරිද මේක අපි ගමු ස්පෝර්ට්ස් වගුව ගමුනේ ස්පෝර්ට්ස් ටේබල් කියලා ස්පෝර්ට් ටේබල් ක්‍රීඩා වගුව හරිනේ ස්ටුඩන්ට් ටේබල් එකේ ස්ටුඩන්ට්ගේ විස්තරය දාලා තියෙනවා S.01 S.02 S.03 කිය ළමයින්ගේ විස්තර ටික දාලා තියෙනවා ස්පෝර්ට් ටේබල් එකේ දාලා තියෙනවා SP.1 ක්‍රිකට් SP.2 ඇවිල්ලා වොලිබෝල් හරිද SP.3 ඇවිල්ලා ෆුට්බෝල් එහෙම දාලා තියෙනවා හරිනේ මේ වගේ මේ දත්ත තියෙනවා නමයි ගමයි ඔක්කොම ටික තියෙනවා ළමයි දැනට මේ ආවි ස්පෝර්ට් එක පටා මේ කී දෙනෙක් ඉන්න පුළුවන්ද ඒ ටික තියෙනවා දැන් මෙයා මේ දෙන්නගේ ප්‍රශ්නේ විසඳන්න ගියොත් ප්‍රශ්නයක් කියන්නේ ප්‍රශ්නයක් නෑ මෙතන ඇත්ත දැන් එක ක්‍රීඩාවකට දැන් ක්‍රිකට් කියලා හිතන්න ක්‍රිකට් වලට ටීම් එකේ කී දෙනෙක් ඉන්නවද 11ක් ඉන්නවනේ 11 දෙනෙක් ඇඩ් කරන්න ඕනේ නේද දැන් ඉතින් අපි ගන්නකොට මෙතන තියෙනවා ස්පෝර්ට්ස් මෙතන ගියේ ස්ටුඩන්ට් ID මෙතන SP ID ස්පෝර්ට්ස් ID හරිද ස්පෝර්ට්ස් ID කියලා මෙතන ලියනවා මෙතන තියෙන ස්ටුඩන්ට් ID දෙවෙනි ටේබල් කොලම් එක හරිද දැන් මේ ස්ටුඩන්ට් ID ට මේ ළමයාට S.01 කියන ළමයාට ස්පෝර්ට්ස් දෙක තුනක් සෙල්ලම් ගන්න වෙයිද මෙයාට පුළුවන් නේ වොලිබෝලුත් ගහන්න පුළුවන් ක්‍රිකට්ත් ගහන්න පුළුවන් ෆුට්බෝලුත් ගහන්න පුළුවන් ඕන හරිද එතකොට S.01 කියන එකට එයා ගහනවා SP.1 ඒ කියන්නේ ක්‍රිකට් ගහනවා හරිනේ තර ආය S.01 කියන එක්කෙනාම SP.2 ගහනවා SP.2 කියන්නේ වොලිබෝල්නේ මේ වොලිබෝල්නේ වොලිබෝලුත් ගන්න ආයේ ඒ ළමයාම ෆුට්බෝලුත් ගහනවා හරිනේ ඒක සම්දරේ හරිනේ ඒක තේරුණානේ දැන් බලන්න මේක මේ ක්‍රිකට් ගහන ක්‍රිකට් ගැන හිතන්න දැන් ක්‍රිකට් කියන්නේ මොකද SP.1 ක්‍රිකට් ID එක SP.1 කියලා මම මේ දාගත්ත එකක් තමයි මම කියන්නේ SP.1 කියලා SP.1 ක්‍රිකට් ගහන එකට ක්‍රිකට් ටීම් එකේ 11 දෙනෙක් නම් 11 දෙනෙක්ට යන්න පුළුවන් ළමයි මෙතන එතකොට S.01 කියන එකට යන්න පුළුවන් S.02 කියන එකට SP.1 කියන ක්‍රිකට් මේ ක්‍රීඩාව සෙල්ලම් කරන්න පුළුවන් S.03 කියන එකටත් SP.1 කියන ක්‍රීඩාව සෙල්ලම් කරන්න පුළුවන් S.04 කියන එකටත් SP.1 කියන එක පුළුවන් හරි ඒක හරි එතකොට එයාට ඕන වොලිබෝල් ගැන හිතන්න වොලිබෝලුත් ඔය වැඩේම කරන්න පුළුවන් මේ දෙක එකතු කරන්න එකක් එපයි මේ දෙක නැත්තම් මේ දෙක කිසිම විදිහකට වෙන විදිහක් නැහැ ආයි ටේබල් එක තුන්වෙනි පාර්ශවය මෙදිහත් කරගන්න වෙනවා මටත් ගොඩයි එයාටත් ගොඩයි නම් ඒ ගොඩවල් ටික වෙන් කරගන්න තනි තුන්වෙනි පාර්ශවයක් ඕන වෙනවා ආයි වෙනම ටේබල් එකක් ගහන්න වෙනවා ඒකට බහුට බහු many to many කතන්දරේ තේරුණාද right එතකොට ඒක එහෙම තමයි වෙන්නේ හරි හරි ඔන්න උත්තරයි පාඩමේ තියෙන්නේ අය පාස් පේපර්ස් ටික අපි කතා කරමු පාස් පේපර්ස් ටික අනිවාර්යෙන් කතා කරමු ඒ ටික ගොඩ දාලා ඔයාලා තනියෙන් කරන්න දැන් මම වීඩියෝ එක දාලා ටික දවසක් යනවා පාස් පේපර්ස් ටික ඩිස්කෂන් එක දාන්න එතකන් රෙඩි වෙලා ඉන්න 2000
16 ඉඳලා 20 වගේ වෙනකම් 2016 ඉඳලා 20 වගේ වෙනකම් 2020 වගේ වෙනකම් කරන්න නෑ 20 නේ 20 23 වගේ වෙනකම් කරන්න 23 වගේ වෙනකම් මෙච්චර දුර වැඩි 18 ඉඳලා ගමු කියලා 2018 ඉඳලා 2023 වගේ වෙනකම් පාස් පේපර් ටික කරන්න 24 එක එහෙම ෆුල් පේපර් එක එකපාර කරලා දාමු එතකන් ඒකට ඇඟිලි ගහන්න නැතුව මේ ටික කරන්න 2018 ඉඳලා 23 වෙනකම් පාස් පේපර් ටික කරන්න මම ඩිස්කෂන් එකක් එන්නම් හරිද රයිට් එහෙනම් මේ කතන්දරේ ඔය ටික තමයි තියෙන්නේ අනිවාර්යෙන් මේක දැන් මේක නිකන් ඔය පොඩි රිවයිස් එකක් වගේ නෙගි මේක ගණන් හැදුවේ නැත්නම් මේක අනිත් පැත්තට අමතක වෙනවා හරිද මං කරන එකකින් වැඩකුත් නැහැ ඔයාලා කරන එකකින් වැඩකුත් නැහැ අපරාධ වෙලා හරිනේ ඒ හින්දා අනිවාර්යෙන් මේක බැලුවා නම් දැන් ගණන් එකක් දෙකක් හරි පටන් ගන්න හරිද එකක් දෙකක් හරි පටන් ගන්න දැන් පොඩක් යනකොට අමාරුයි නම් එරෙනවා වගේ නම් YouTube එකේ ඕන තරම් වීඩියෝ දිනනවා එකක් හරි බලලා රෙඩි කොට දාන්න මගේ ඩිස්කෂන් එකක් කොහොමද එනවා එතකන් කොහොමද තේරෙන දේ ටික අල්ලගෙන ඉන්න හරිනේ හරි ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු